ආයුබෝවන් උණුසුම් පුවත් ලබසරින් ගෙනෙන ඔබගේ YouTube චැනලයට සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ගුරු විදුහල්පතිවරුන් එක්ව ආරම්භ කළ වර්ජනයට සහභාගී නොවී ඉගැන්වීම් කටයුතුල නිරත වූ ගුරුවරුන්ට වැටුප් වර්ධකයක් ලබා දීමට කැබිනට් අනුමැතිය හිමිව තිබෙනවා. එය අනුව දින දෙක තුළ සේවයට වාර්තා කළ තුන්වැනි ශ්‍රේණිය ගුරුවරයෙකුට රුපියල් 525ක වැටුප් වර්ධකයක්, දෙවන ශ්‍රේණිය පළමු පන්තියේ ගුරුවරයෙකුට රුපියල් 1335ක වැටුප් වර්ධකයක්ද කැබිනට් ප්‍රකාශ කැමති ආචාර්ය බන්තුල ගුණවර්ධන පවසනවා. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව අද පැවති කැබිනට් තීරණය දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී ඇමතිවරයා මේ බව සඳහන් කළා. විශ්‍රාම වැටුප් වලට බලනුපාන ආකාරයට වැටුප් වර්ධක ලබා දීමට කටයුතු කරන ඇමතිවරයා වැඩිදුරටත් පැවසුවා. මෙන්න එම පුවත නැවතත්. ගුරු විදුහල්පතිවරුන් එක් ආරම්භ කළ වර්ජනයට සහභාගී නොවී ඉගැන්වීම් කටයුතු වල නිරත වූ ගුරුවරුන්ට වැටුප් වර්ධකයක් ලබා දීමට කැබිනට් අනුමැතිය හිමිව තිබෙනවා. මෙවිනුණු සම්පුවත් ලදසනින් දැනගැනීම සඳහා ඔබගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.